අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ present continuous වාක්‍ය රටාව. මොකක්ද මේ present continuous කියලා කියන්නේ? present continuous කියන වාක්‍ය රටාවෙන් අපි අදහස් කරන්නේ ඉංග්‍රීසි භාෂාවේදී වගේම වෙනත් භාෂාවලදීත් මේ continue කියලා කියන්නේ නොකඩවා කරගෙන යනවා කියන එකනේ continue. එහෙනම් මේ present continuous කියලා කියන්නේ වර්තමාන කාලයේදී නොනවත්වා මේ ක්‍රියාව සිදු වෙමින් පවතිනවා. එහෙම නැත්නම් අපි කියනවා මේ කරමින් පවතින ක්‍රියාවන්. කරමින් පවතින නැත්නම් සිදු වෙමින් පවතින ක්‍රියාවන් ගැන කියන තමයි මේ present continuous වාක්‍ය රටාව අපි භාවිතා කරන්නේ. එමනම් මේ present continuous වාක්‍ය රටාව භාවිතා කරද්දී අපි අනිවාර්යයෙන්ම එහි අන්තර්ගත වෙන කොටස් පිළිබඳව දැනගන්න ඕන. එහෙනම් මේ වාක්‍ය රටාවේදී අනිවාර්යයෙන්ම අපිට අන්තර්ගත වෙන කොටස් තුනක් තියෙනවා. ඒ තමයි මේ helping verb එක. එහෙම නැත්නම් මේ be verbs කියන. මොනවද? am, is, are කියන තුන් දෙනා. මේ am, is, are කියන තුන් දෙනා නැතිව අපිට මේ present continuous වාක්‍ය රටාව හදන්නට බෑ. එහෙනම් මේ am, is, are තුන් දෙනා සමග ක්‍රියාපදයට ing දාන ඒ නීතියත් අපි අනුගමනය කරන්න වෙනවා. මම ඊට කලින් වීඩියෝ එකේදී ඔබට පැහැදිලි කරා කොයි වගේ තැන්වලද ing එන්නේ කොහොමද එන්නේ කියලා. කෙටියෙන් මතක් කර. ඉංග්‍රීසි භාෂාවේ බොහෝ ක්‍රියාපද තියෙනවා එක ඊ අකුරකින් අවසන් වෙන ඒවා. come, drive, write වගේ වචනවල අවසාන අකුර ඊනේ. අන්න ඒ අවසාන අකුර ඊ තියෙනේවට අපිට ඊ අකුර ඉවත් කරලා ing දාන්න පුළුවන්. එතකොට coming, riding, driving නේද? writing එහෙම ගන්න පුළුවන්. ඒ වගේම අපි වෙන් කරගන්නවා GMNPTL කියන අකුරකින්. GMNPTL කියන අකුරු හයෙන් ඊටාම කෙටියෙන් අවසන් වෙන ක්‍රියාපද තියෙනවා. ඒ කියන්නේ dig, swim, run, cut, clap, travel වගේ ඊටාම කෙටියෙන් શબ્ද වෙන්නේ. මෙන්න මේ ක්‍රියාපද වලට ing දානකොට අවසාන අකුර දෙපාරක් වෙලා යෙදෙන. run, running, RUNNING. ඒ විදිහට අපි භාවිතා කරන්න ඕනේ. ඊළඟට GMNPTL කියන අකුරු හයෙන් කොනද? GMNPTL කියන අකුරු හයෙන් ඇදිලා શબ્ද වෙන. නැත්නම් long pronunciation එකක් තියෙනවා නම් ඒ වචනේ උච්චාරණය කිරීමේදී නැත්නම් දිගට ඇදිලා යනවා නම් අවසාන අකුරු ටික අපි ඒ වගේ තැන්වලදී සාමාන්‍ය විදිහට ing එකතු කරනවා. ඒ වගේම ඉංග්‍රීසි භාෂාවේ තියෙන බොහෝ ක්‍රියාපද වලට ඔය වගේ නීතියක් නැතෝ දැන් go, watch, draw මේ වගේ ක්‍රියාපද වලට සාමාන්‍ය විදිහට ing එකතු කරනවා. නමුත් ඉංග්‍රීසි භාෂාවේදී මේ ing වාක්‍ය රටාවේදී භාවිතා කරන්න බැරි. එහෙම නැත්නම් ing එකතු කරලා ක්‍රියාපදයක් හැටියට භාවිතා කරන්න බැරි ක්‍රියාපදත් ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා. ඉතින් ඒවා තමයි love, like, believe, want වගේ වචන. ඒවට අපි ing දාන්නේ නැහැ. මීට කලින් වීඩියෝ එකේදී මා ඒ පිළිබඳව බොහොම පැහැදිලිව විස්තර කරලා තියෙනවා. ඉතින් ඔබලා මේ වීඩියෝ පිළිබඳව බොහොම උනන්දුවක් දක්වන බව මම දන්නවා. ඉතින් ඒ වීඩියෝස් ටික ඔබ බලලා ඔබේ දැනුමට මේ දේවල් එකතු කරගන්න. එhmenan අපි දැන් කතා කරන්න යන්නේ present continuous වාක්‍ය රටාව. එහෙනම් present continuous වාක්‍ය රටාවේ positive වාක්‍යයක් එහෙම නැත්නම් ඇත යන අර්ථයක් වාක්‍යයක් හදන හැටි තමයි මේ අපි ඉගෙන ගන්න. අපි subject එක දානවා. subject කියලා කිව්වේ I, she, he, it, we, you, they. මෙන්න මේවට තමයි අපි subject කියන සහ ඒවට අයිති වෙන ඒවා. දැන් she කිව්වහම ලෝකේ ඉන්න ඕනෑම කාන්තාවක් පිළිබඳව අපිට කතා කරන්න පුළුවන්. he කියපුවම ඕනෑම පිරිමි කෙනෙක් ගැන. it කියපුවම ඕනෑම සතෙක් ගැන. ඉතින් ඒ වගේම we අපි, you ඔබ, ඔබලා, ඒ වගේම they කාන්තාව පිළිබඳ, පිරිමි පිළිබඳව, ඒ වගේම සතුන්ගේ මේ සියලු දෙනාගේම බහුවචන පිළිබඳව කතා කරන්නේ they කියන වචනෙන්. එහෙමනම් අපි මතක තියාගන්න ඕන වැදගත්ම දේ තමයි I කියන subject එකත් එක්ක අනිවාර්යයෙන්ම am කියන helping verb එක එන්නම ඕන present continuous වාක්‍ය රටාවේදී. ඒ වගේම she, he, it කියන වචන තුන අනිවාර්යයෙන්ම යොදන වාක්‍ය රටාවල අපි is කියන helping verb එක තමයි දාන්නට ඕනේ. she is, he is, mother is, Kamal is, dog is මෙන්න මේ ආකාරයට දාන්නට ඕනේ. ඒ වගේම we, you, they සමග අනිවාර්යයෙන්ම බහුවචනත් එක්ක අනිවාර්යයෙන්ම භාවිතා කරනවා. we are playing cricket, mother is cooking, right, they are singing songs මෙන්න මේ විදිහට. එහෙනම් අපි කොහොමද උදාහරණ කීපයක් අරගෙනමු. I am reading a book.
I am reading a book. am සමග ක්‍රියාපදයට ing භාවිතා කරලා තිනවා. I am playing badminton. මම badminton සෙල්ලම් කරමින් ඉන්නවා. She is singing songs. ඇය ගීත ගායනා කරමින් ඉන්නවා. He is swimming in the sea. මා කලින් කිව්වේ සමහර ක්‍රියාපද තියෙනවා GMNPTL කියන අකුරු වලින් අවසන් වෙලා කෙටියෙන් ශබ්ද විනීමට අපි අවසානයේට ඒ තියෙන අකුර GMNPTL කියන අකුරු 6න් තියෙන අකුර දෙපාරක් ලියලා තමයි ing දාන්නේ. එහෙනම් swimming කියනකොට ක්‍රියාපදයට double m වෙලා තියෙන්නේ ඔන්න ඔය හේතුව නිසා. Dog is chasing a rabbit. Chase ලුහු බඳිනවා. පිටිපස්සෙන් යනවා. පන්නගෙන යනවා. They are drawing pictures. ඔවුන් පින්තූර අඳිමින් ඉන්නවා. Children are painting the classroom. ළමයි පන්ති කාමරේ තීන්තාලේප කරමින් ඉන්නවා. The birds are making nests on trees. කුරුල්ලෝ පක්ෂීන් ගසුඩ කූඩු කෑන් නැත්නම් කැදලි හදමින් ඉන්නවා. Mother and father are working. අම්මයි තාත්තයි වැඩ කරමින් ඉන්නවා. එhmenan ඔබට ඉතාම පැහැදිලිව ඇති මේ present continuous වාක්‍ය රටාව කියලා කියන්නේ am is are කියන තුන් දෙනා සමග ක්‍රියාපදයට ing දාලා අපි භාවිතා කරන වාක්‍ය රටාවට තමයි present continuous කියලා කියන්නේ. ඉතින් මේ විදිහට වාක්‍යයක් යොදනකොට ඒ අර්ථය තමයි මේ මොහොතේ කරමින් ඉන්න. මේ මොහොතේ කරමින් ඉන්නවා. එහෙනම් යමක් සිදු වෙමින් තියෙනවා. අපිට කියන්න පුළුවන් birds are flying in the sky. පක්ෂීන් අහසේ පියාසර කරමින් ඉන්නවා. The baby is crying. බබා අඬමින් ඉන්නවා. එතකොට මේ වාක්‍ය කියන කෙනාට මේ ක්‍රියාව පේනවා. The ants are eating a dead animal. අපි මැරිච් සතෙක් කමින් ඉන්නවා. අපිට එහෙම කියන්නට පුළුවන්. එhmenan මේ present continuous වාක්‍ය රටාවේ තියෙන මේ විශේෂත්වය අපිට ඊටාම වැදගත් අපේ ජීවිතේදී නැත්නම් අපේ භාෂාවට. මොකද අපිට එදිනදා ජීවිතයේදී දේවල් කියන්න තියෙන ප්‍රමාණය වැඩි. present tense වල භාවිතා කරන්න තියෙන අවස්ථා ගණන වැඩි. එhmenan මේ වාක්‍ය රටාවේදී ඔබ ඉගෙන ගත දේ තමයි am is සමග verb ing යොදන්නේ present continuous වාක්‍ය රටාව. එහෙම නැත්නම් මේ මොහොතේ යමක් සිදු වෙමින් හෝ සිදු කරමින් තියෙනවා කියන අදහස දැක්වීමට. එhmenan ඔබට පුළුවන් මේ වීඩියෝව තවදුරටත් තව කීප වතාවක් නරඹලා මේ පිළිබඳව දැනගන්නට මම ඊළඟ වීඩියෝ කොටසේදී මම ඔබට අරගෙන එනවා. නෙගටිව් කොහොමද මේ වාක්‍යයක් නෙගටිව් නැත යන අර්ථයට හරවන්නේ, ඒ වගේම ප්‍රශ්නයක් හරවන්නේ, ඒ වගේම නැත් යන ප්‍රශ්නයක් හරවන්නේ, ඒ වගේම තොරතුරක් දැනගන්නේ කොහොමද කියන ආකාරය පිළිබඳව. එමනම් ඔබට මේ ගැඹුරු අර්ථයක් ගන්නට මේ වීඩියෝව ඔබට උපකාරයක් වේවා කියලා ප්‍රාර්ථනා කරමි. නැවත වීඩියෝවකින් හමු වෙමු.